කොළඹ වරායෙන් නිදහස් කෙරුණු ආందోලනාත්මක කන්ටේනර් 323 සම්බන්ධයෙන් තොරතුරු ලබා ගැනීමට අධිකරණයට යොමු වන බව සමගි ජන බලවේගයේ කුරුණෑගල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී නීතිඥ දයාසිරි ජයසේකර මහතා පැවසීය. මේ සම්බන්ධයෙන් තොරතුරු දීම නතර කර ඇතැයි පැවසූ මන්ත්‍රීවරයා එම කන්ටේනර් වලට අදාළ තොරතුරු ඇතුළත් රේගු සටහන් කර ගැනීමට අධිකරණයට යොමු වන බවද ප්‍රකාශ කළේය. මෙම කන්ටේනර් පිටුපස ලොකු හොරකමක් සිදු වී ඇති නමුත් ඒ සම්බන්ධයෙන් අද කිසිවෙකු කතා නොකරන බව ජයසේකර මහතා සඳහන් කළේය.